සුබ දසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ඔන්න අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කඩේ මීට්බෝල් වගේම රසට ගෙදරදී කොහොමද මීට්බෝල් හදාගන්න කියලා. අපි වෙන මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල් ටික. අද මම මේ රෙසිපි හදාන්න ලෑස්ති කරන් තිනවා. අඹරගත්තු කුකුල් මස් ග්‍රෑම් 500ක්. ඔයගොල්ලන්ට මේකට කැමති මසක් පාවිච්චි කරන්න පුළුවන්. අද මම චිකන් මීට්බෝල්ස් හදන ඉඳ මම පාවිච්චි කරන චිකන්. ඊට අමතරව අවශ්‍ය වෙනවා පාන් කුඩු ග්‍රෑම් 100ක් විතර ඕන වෙනවා. බිත්තර දෙකක්. චිකන් සීසනින් අවශ්‍ය වෙනවා මේ සැන්දක් විතර අවශ්‍ය වෙනවා. ඊට අමතරව අවශ්‍ය වෙනවා ගාලික් පවුඩර් එකෙන් සුදු ලුණු පවුඩර් එකෙන් මේ සැන් දෙකක් විතර. සුදු ලුණු එනසා බේ ලීව්ස් සූදුරයට තේ හැන්දක් විතර අවශ්‍ය වෙනවා. ගම්මිරිසට අවශ්‍ය වෙනවා මේ සැන්දත් මේ සැන් දෙකක් විතර ප්‍රමාණයක්. ඊට අමතරව අවශ්‍ය වෙනවා කුරුඳු පොතු. හරි. මෙන්න මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේක හදාගන්න කියලා. මේ මීට්බෝල් එක හදාගද්දි මුලින්ම අපි මේකට දාන කුළු බඩු මිශ්‍රණය හදාගන්න ඕනේ. මේ කුළු බඩු මිශ්‍රණය මම පාවිච්චි කරනවා බේ ලීව්ස්, ගම්මිරිසට, සූදුරු, කුරුඳු සහ එනසාල්. දැන් අපි මේ කුළු බඩු ටික කබලේ දාගෙන පොඩ්ඩක් බැද ගන්න ඕනේ. මෙන්න මේ විදිහට පෑන් එක ලිපේ තියාගෙන මේකට තෙල් මුකුත් දාන්න නැහැ. තෙල් නැතුව මේක අර කබලේ බදිනවා වගේ මේක බැද ගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක හොඳට දැන් බැදිලා තියෙන්නේ කියලා. දැන් මේක අපි මේක ග්‍රයින්ඩර් එකක දාගෙන හොඳට කුඩු වෙන්න කොටා ගන්න ඕනේ. හරි. දැන් අපි කුළු බඩු ටිකත් කොටාගෙන ඉවරයි. දැන් අපි බලමු කොහොමද මේක මීට්බෝල් එකේ ඉතුරු ටික හදාගන්න කියලා. මුලින්ම මෙන්න මේ වගේ භාජනයකට අමරගත්තු මස් ටික දාගන්න ඕනේ. ඊට පස්සේ මම මේ මස් එකට දාගන්නවා මම අර කලින් අමරගත්තු කුඩු කරගත්තු කුළු බඩු මිශ්‍රණය. ඊට සුදු ලුණු පවුඩර් එක, ආශ්‍රමාන්ට ලුණු කුඩු, ඒත් එක්කම චිකන් සීසනින් එක දාගෙන දැන් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ දැන් මම ඒකට පාන් කුඩු ටිකක් දාගෙන ඊට පස්සේ තව පාරක් මේක හොඳට කලවම් කරගන්නවා. එහෙම කලවම් කරගද්දි මෙන්න මේ ගානට හොඳට පාන් කුඩි මස් ටික හොඳට කලවම් වෙන්න ඕනේ. මේ විදිහට කලවම් වුණාට පස්සේ දැන් මම ඒකට දාගන්නවා බිත්තර දෙකක්. දැන් මේ බිත්තර ටිකක් දාගෙන මේක හොඳට හනා ගන්න ඕනේ. මේක බිත්තර දාලා හනාගද්දි මේක මෙලෙක් මේ මස් මිශ්‍රණේ මුලින් තිබ්බට වඩා මෙලෙක් වෙනවා. අන්න ඒ ගානට එනකම් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අපි මස් ටික සේරම කලවම් කරගෙන ඉවරයි. දැන් සේරම දේවල් ටික හොඳට කලවම් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක බෝල කරගන්න කියලා. මෙන්න මේ වගේ භාජනයකට පොඩ්ඩක් මම පාන් කුඩු ටිකක් ඉහගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට පොඩි ප්‍රමාණයක් ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයකින් ගන්න පුළුවන්. අරගෙන මෙන්න මේ වගේ හොඳට බෝල කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට බෝල කරගත්තට පස්සේ දැන් මේක වාෂ්පෙන් තඹ ගන්න ඕනේ. ඕගොල්ලන්ට පුළුවන් ස්ටීමර් එක දාලා මේක තඹ ගන්න. ස්ටීමර් එක නැත්නම් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට භාජනය හදාගෙන රාස්පානක් ඇතුළේ මේ රැක්කයක් තියාගෙන ඒකේ උනත් දාලා තඹ ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වතුර ටික හොඳට උතුරනකොට මම මේ මීට්බෝල් එකකින් එක පරතරේ තියාගෙන ඊට පස්සේ මේක විනාඩි 10ක් 12ක් විතර වාෂ්පෙන් තඹ ගන්නවා.
විනාඩි 12ක් විතර තම්බ ගත්තට පස්සේ දැන් මේ මීට් බෝල් ටික හොඳට සෙට් වෙලා තියෙන්නේ. දැන් මේක භාජනෙන් අයින් කරගන්න ඕනේ. මේ විතර අයින් කරගත්තට පස්සේ දැන් මම ඊළඟ මීට් බෝල් ටිකත් ආපහු තියාගන්නවා මේකෙන්. මේකත් අර කලින් කිරුවා වගේම විනාඩි 12ක් විතර තම්බ ගන්න ඕනේ. අපි හදාගත්තු මීට් බෝල් සේරම ටික දැන් අපි වාෂ්පෙන් තම්බගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ මීට් බෝල් ටික හොඳට නිමුණාට පස්සේ මේක බෑග් එකක දාලා මේක ෆ්‍රීසර් කරලා කැමති වෙලාවට පාවිච්චි කරන්න. මේක මෙහෙම වුණත් කන්න පුළුවන්. ඕගොල්ලන්ට මේකෙන් පුළුවන් සැලඩ් එකක් හදන්න. මොකද දැන්ටමත් මේක තම්බලා තියෙන ඉඳ ඕගොල්ලන්ට පුළුවන් සැලඩ් එකක් හදන්න. තෙල් දාන්න, ඩෙවල් වලට, මිරිසට, කිරට, මීට් බෝල් ඉස්ටුවක් ඕනම කෑමක් මේකෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.